අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ උදෑසන ආහාරයට ලේසියෙන් හදාගන්න පුළුවන් රසවත් crepes recipe එක කියලා දෙන්න. ඉතින් අපි බලමු කොහොමද crepes හදාගන්නේ කියලා. මුලින්ම මට ඕන වෙනවා බිත්තර දෙකක්, බටර් කෝප් 8 එකක්, පාන් පිටි කෝප්පයක්, සීනි මේස හැඳි 1/2. ඒ වගේම අපිට ෆ්‍රෙෂ් මිල්ක් ඕන කරනවා. එහෙනම් අපි මේක හදන්න පටන් ගමු. අපි ක්‍රේප්ස් හදන්න ගන්න බටර් එක මුලින්ම රත් කරගන්න ඕන. මොකද අපි ක්‍රේප්ස් හදන්න ගන්නේ දිය කරගත්තු බටර්. මුලින්ම අපි පාන් පිටි කෝප්පයක් හලා ගන්න ඕන. මේ විදියට පාන් පිටිවල මැද ලිඳක් ආකාරයට හදාගෙන ඒකට අපි බිත්තර දෙකක් එකතු කර ගන්නවා. දැන් අපි මේකට රත් කරගත්තු බටර් ටික එකතු කරගමු. සීනි මේස හැඳි 1/2ක් මේකටම එකතු කරගන්න ඕන. දැන් මේක ස්පැචුලා එකකින් කලවම් කරගන්න. මම මුලින් ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් ඕන කියලා කිව්වනේ. දැන් තමයි අපි ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න යන්නේ. ෆ්‍රෙෂ් මිල්ක් අපිට කෝප්ප 1/2ක් ඕන. මුලින් අපි කිරි කෝප්ප භාගයක් එකතු කරගන්න ගමන් කලවම් කරගන්න ඕන. මෙතනදී අපි කිරි කෝප් 1/2 3 පාරකට එකතු කර ගන්නවා. අන්තිම කිරි කෝප්ප භාගයත් මම දැන් එකතු කර ගන්නවා. පාන් පිටි ටික කැටගතිය නැති වෙනකන් කිරි එකේ හොඳට දිය කර ගන්න. දැන් අපේ බැටර් එකේ හොඳට පාන් පිටි ටික මික්ස් වෙලා තියෙනවා. දැන් අපි එහෙනම් ක්‍රේප්ස් එක හදමු. අපි හදාගත්තු බැටර් එකෙන් කෝප්ප 4න් එකක් එකතු කර ගමු. ඔයාලට මේ ක්‍රේප්ස් එකේ තව පැණි රස ගතිය ඕන නම් ඔයාලට පුළුවන් තව සීනි ටිකක් වැඩි කරගන්න. මම නම් අද එකතු කරේ සීනි මේස හැඳි 1/2යි. මේ තියෙන්නේ අද මම හදාගත්තු ක්‍රේප්ස්. අපිට පුළුවන් මේකට නියුටෙලා ගාගෙන මේක මැදට ඔයාලා කැමති පළතුරක් එකතු කරගන්න පුළුවන්. ස්ට්‍රෝබෙරි, ඇපල්. මම අද එකතු කරගන්නේ මම ආසම ස්ට්‍රෝබෙරිස්. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා ආසම දෙයක් මේකට එකතු කරගන්න. මේ තියෙන්නේ මම අද හදාගත්තු රසවත් උදෑසන ආහාරය. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ රසවත් ආහාරයක් ලේසියෙන් පහසුවෙන් ඉක්මනින් ගෙදරදීම හදාගෙන රස විඳින්න. ඉතින් මේ වගේ අලුත් රසවත් ඉක්මනින් හදාගන්න පුළුවන් රෙසිපීස් දැනගන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න.